ඕගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක මුලින්ම මාකට් එකට දාද්දී හැම දෙනාම ගන්න ලෑස්ති නෑ. ඉස්සල්ලාම ටාගට් කරන්න ඕන කොයි විදිහේ කස්ටමර්ස් ලාද. එතනින් පස්සේ කොහොමද ඔයා ග්‍රෝ වෙන්නේ? මෙන්න මේ ගැන තමයි අද අපි කතා කරන්නේ. සාමාන්‍ය ඔයගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක කන්සියුමර්ස්ට විකුණද්දී මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ පොටෙන්ෂල් කස්ටමර්ස්ලා කියන කොට්ටාශය. පොටෙන්ෂල් කස්ටමර් කෙනෙක් කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝගේ කස්ටමර් කෙනෙක් වෙන්න chance එකක් තියෙන පුද්ගලයෙක්ට. දැන් පොටෙන්ෂල් කස්ටමර්ස් ගත්තොත් එක් එක් කැටගරිස් වලට කඩා ගන්න පුළුවන්. මේ කැටගරිස් පහ අපි සාමාන්‍යයෙන් මේ වගේ බෙල් කර්ව් එකකින් අපි රෙප්‍රසන්ට් කරනවා. මම එකින් එක ඔයගොල්ලන්ට එක්ස්ප්ලেইন කරන්නම්. පළවෙනි කැටගරි එක තමයි අපි කියනවා ඉනෝවේටර්ස්ලා කියලා. ඉනෝවේටර්ස්ලා කියන්නේ ඕගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක මාකට් එකට දාපු ගමන්ම කිසිම බයක් නැතුව පළවෙනියටම පර්චේස් කරන ඒ කස්ටමර්ස්ලා සෙට් එක. දැන් ඉනෝවේටර්ස් ගත්තාම සාමාන්‍යයෙන් අපි ඒගොල්ලෝ ස්ටඩි කරලා බලුවොත් අපිට දැක් ගන්න පුළුවන් දෙයක් තමයි ඉනෝවේටර්ස්ලා කියන්නේ සාමාන්‍ය සෝෂල් සහ ඉකොනොමික් ක්ලාස් එක ගත්තොත් ටිකක් ඉහළින් ඉන්න පුද්ගලයෝ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඒගොල්ලන්ට එක්සස් කෑෂ් ෆ්ලෝ තියෙනවා. කියන්නේ වැඩිපුර මුදල් තියෙනවා සාමාන්‍යයෙන් අලුත් ප්‍රොඩක්ට් එකක් මිලදී ගන්න. ඒ වගේම ඉනෝවේටර්ස් ගත්තොත් බොහෝ දුරට ඒ සයන්ටිෆික් ඩොමේන් එකේ දැන් ඕගොල්ලෝ ප්‍රොඩක්ට් එකක් දාන ඒ ඩොමේන් එකේ බොහෝ දුරට මේගොල්ලෝ ඉන්ට්‍රස්ට් එකක් තියෙන පුද්ගලයෝ. මම හොඳ උදාහරණයක් දෙන්නම්. මගේ පළවෙනි ව්‍යාපාරය ගත්තොත් ඉග්නයිට් ස්පේස් මේක ඇවිල්ලා රොබොටික් ඉන්ස්ටිටියුෂන් එකක් පොඩි ළමයින්ට රොබොටික්ස් ක්ලාසස් කරන. දැන් මගේ ප්‍රොඩක්ට් එක ඉග්නයිට් ස්පේස් එකකින් ඉස්සලාම එළියට දාද්දි ඉස්සලාම ඒ ප්‍රොඩක්ට් එක ඒ කියන්නේ කෝස් එක පර්චේස් කරේ ටිකක් සල්ලි තියෙන උගත් මේ ඩොමේන් එක ගැන ඒ කියන්නේ ඉන්ජිනියරින් ගැන හොඳ දැනුමක් තියෙන කස්ටමර්ස්ලා. ඉනෝවේටර්ස් සාමාන්‍යයෙන් රිස්ක් එක වැඩි බලන්නේ නැහැ ප්‍රොඩක්ට් එක පර්චේස් කරද්දී. ඒගොල්ලෝ ලොකු chance එකක් අරගෙන මුලින්ම බය නැතුව ප්‍රොඩක්ට් එකක් පර්චේස් කරනවා. සාමාන්‍යයෙන් ඉනෝවේටර්ස්ලා අපිට ගොඩක් බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝගේ ප්‍රොඩක්ට් එකත් ගොඩක් ඉනෝවේටිව් නම්. උදාහරණයක් හැටියට ගත්තොත් ඉලෙක්ට්‍රික් කාර් එකක් වෙන්න පුළුවන්. දැන් ලංකාවට ඉලෙක්ට්‍රික් කාර්ස් ඉස්සලාම ඉන්ට්‍රොඩියුස් කරද්දී මුලින්ම ගත්ත කස්ටමර්ස් සෙට් එක අපි අයිඩෙන්ටිෆයි කරලා බැලුවොත් මෙන්න මේ කාණ්ඩෙට ඒගොල්ලෝ ඇතුළු වෙනවා. මේ ඉනෝවේටර්ස් කියන කාණ්ඩෙට. ඒ නිසා සාමාන්‍යයෙන් ඕගොල්ලෝගේ ප්‍රොඩක්ට් එකේ පොඩි ඉනෝවේෂන් ෆැක්ටර් එකක් අලුත් යුනික් ෆැක්ටර් එකක් තියෙනවනේ අනිවාර්යෙන් මේ ඉනෝවේටර්ස් කියන කැටගරි එකේ කස්ටමර්ස්ලා තමයි ඕගොල්ලන්ට ඉස්සෙල්ලාම මුණ දෙන්න වෙන්නේ. ඉනෝවේටර්ස්ලා ගොඩක් ඕගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක ගැන දැනගන්න අවශ්‍ය නැහැ. ඒගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ ඒගොල්ලෝ ඉන්ට්‍රෙස්ටඩ් ඕගොල්ලෝගේ ප්‍රොඩක්ට් එකෙන් සයන්ටිෆිකලි ඒගොල්ලන්ට හම්බෙන ප්‍රතිලාභය ගැන. ඒ නිසා අනිවාර්යෙන් මේ ඉනෝවේටර් කැටගරි එක අයිඩෙන්ටිෆයි කරලා බලන්න. මොකද මේගොල්ලන් තමයි මුලින්ම ඕගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක අරගෙන ඕගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක වැලිඩේට් කරගන්න නැත්නම් ඕගොල්ලන්ට ඔයගේ ප්‍රොඩක්ට් එක ඩිසයින් කරගන්න අවශ්‍ය කරන ඒ ඉන්පුට් එක ලබා දෙන්නේ. මම කියවනේ ඩොමේන් ස්පෙෂලිස්ට්ලා. ඉතින් ස්පෙෂල් මුලින්ම කස්ටමර්ස්ලා ඇවිල්ලා ඉන්ජිනියර්ස්ලා ගොඩක් දුරට. ඉතින් ඒගොල්ලන්ට පුළුවන් වුණා අපේ ප්‍රොඩක්ට් එකට ඉන්පුට් එකක් දෙන්න කොහොමද මේක වැඩිදුර දියුණු කරගන්න කියලා. මතක තියාගන්න ඕන එකක් තමයි මේ බෙල් කර්ව් එක ගත්තොත් මේකේ y axis එකෙන් රෙප්‍රසන්ට් කරන්නේ මාකට් සයිස් එක නැත්නම් number of customers කියන එක. x axis එකෙන් නැත්නම් අපි horizontally represent කරන්නේ time. දැන් සාමාන්‍ය ටික කාලයක් ගියාන් පස්සේ ඔයගොල්ලෝ ඊළඟට ටාගට් කරන නැත්නම් ඔයගොල්ලන්ට හම්බෙන මාකට් ගෲප් එක තමයි early adoptersලා කියලා කියන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා ටි early adoptersලාගේ මාකට් සයිස් එක ටිකක් වැඩි ඉනෝවේටර්ස්ට වඩා. අපි තාම උඩට යන ගමන් ඉන්නේ. early adopters ගත්තොත් අපි identify කරනවා මේගොල්ලෝ most influential potential customer category එක කියලා. ඇයි කියලා ඇහුවොත් මේක early adopters තමයි ඉනෝවේටර්ස්ලා ප්‍රොඩක්ට් එකක් අරගෙන එක වැලිඩේට් කරාන් පස්සේ ප්‍රතිලාභය අයිඩෙන්ටිෆයි කරගෙන මේක ඇක්සෙප්ට් කරන්නේ. මේක ඇක්සෙප්ට් කරාන් පස්සේ ඒගොල්ලෝ මේ ප්‍රොඩක්ට් එකට ඉවැන්ජලිස්ට්ලා වෙනවා. ඒ කියන්නේ මේ ප්‍රොඩක්ට් එකට ඒගොල්ලෝ ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා හැටියට අපිට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. අතන මම එක පොඩ්ඩක් සිම්ප්ලි එක්ස්ප්ලেইন කරොත් මේගොල්ලෝනුත් හොඳ ෆයිනෑන්ෂල් ස්ටේටස් එකේ ඉන්න කට්ටිය අපි මේගොල්ලන්ට අයිඩෙන්ටිෆයි කරගන්නවා thought leadersලා කියලා. ඒ කියන්නේ අපි උනත් දන්නවා ඇති ඔයගොල්ලෝගේ යාළුවෝ උනත් ඔයගොල්ලෝගේ රිලටිව්ස් උනත් ගත්තොත් ඔයගොල්ලෝ හිතලා බලන්න සමහර කට්ටිය ඉන්නවා අපි ඒගොල්ලොන් කියන දේවල් ටිකක් අපි අහනවා රයිට්. ඒගොල්ලොන් අපි පොඩක් උඩ තැනකින් අපි තියලා තියෙනවා. සමහරලාට පවුලේ ඉන්න එක්තරා හොඳ එක්ස්පීරියන්ස් තියෙන මාමා කෙනෙක් වෙන්න පුළුවන් රයිට්. නැත්නම් වාගේ හොඳට ඉගෙනගෙන හොඳ රස්සාවක් කරන ඔයගොල්ලෝගේ කසින් කෙනෙක් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝගේ අයියා වෙන්න පුළුවන්. ඔයගොල්ලෝගේ අම්මා තාත්තා වුණත් වෙන්න පුළුවන් රයිට්.
ඒ පවුලේ විතරක් නෙමෙයි සමහරවල් යාළුවෝ ඉන්නවා. අපි හිතා ගන්න පුළුවන් අපි හිතමු Facebook එකේ වට හම්බෙලා තිනවා. මෙයා මේ පුද්ගලයා හොඳ ව්‍යාපාරයක් කරගෙන යනවා. නැත්තම් මෙයා හොඳ වාහනයක් අඩගෙනවා. ඒ වගේ අපේ සර්කල් එකේ ඉන්නවා අපි පොඩ්ඩක් උඩින් අපි සලකන පුද්ගලයෝ. කියන්නේ අපි ඒගොල්ලන් කියන දේවල් අහනවා. right? දැන් මෙන්න මේ කැටගරි එක තමයි මම මේ කියන්නේ influential people කියලා. early adopters බොහෝ දුරට ගත්තොත් මේ influential category එකේ ඉන්න කට්ටිය. ඒගොල්ලන්ට පුළුවන් ඒගොල්ලන්ගේ opinion එකෙන් අනිත් අයව influence කරන්න. දැන් ඔයගොල්ලන්ට තේරෙනව නේද මේ early adopters කියන එකේ ඒ නැත්තම් ඒ category එකේ customers ලගේ තියෙන වැදගත්කම. ඒගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ product එක මිලදී ගන්න කියලා අනිත් මිනිස්සුන්ව නැත්නම් අනිත් potential customers ලව influence කරන්න. right? ඒ නිසා innovators ඉස්සලම innovators කියන්නේ අමුතුම ජාතික කට්ටිය. අමුතුම ජාතික කියන්නේ ඒගොල්ලෝ ප්‍රොඩක්ට් එකක් දැකලා ඒගොල්ලන්ට ආස නම් ඒක ගන්නවා. කීය වුණත්. right? දාපු ගාම මාකට් එකට වෙන්න පුළුවන්. බය නැහැ මේ ප්‍රොඩක්ට් එක වැඩ කරනවද නැද්ද කැඩෙනවා කැඩෙයිද මාසෙකින් කිසි බයක් නැහැ. කෙලින්ම ගන්නවා. early adopters ලා අර innovators කරන දේ බලලා ඒගොල්ලෝ ප්‍රොඩක්ට් එක මිලදී අරගෙන ඒගොල්ලොන්ට සෑහෙන රිස්ක් එකක් මේ පැත්තකින් තියලා තමයි ගන්න. අරගෙන ඒගොල්ලෝ ඉන්ෆ්ලුවන්ස් කරන අනිත් අයට මේ ප්‍රොඩක්ට් එක ගන්න. ඒ නිසා early adopter කියන කැටගරි එක ගොඩක් වැදගත් ඔයගොල්ලෝගේ බිස්නස් එක කරගෙන යද්දි. අනිත් එක තමයි මේ early adopters ගත්තොත් අර innovators වලට ටිකක් ප්‍රොඩක්ට් එකේ ඉන්ෆර්මේෂන් ඒගොල්ලෝ හොයලා බලනවා. ටිකක් ඩිසිෂන් මේකින් එක ටිකක් රීසනබල් විදියට ගන්න. ඒ කියන්නේ ඒකේ ප්‍රතිලාභය එයා හිතලා ඒකෙන් ලැබෙන එයාට ලැබෙන දේ ඒක ගත්තොත් එයාට අහිමි වෙන දේ හැමදේම එයා හිතලා බලලා තමයි ප්‍රොඩක්ට් ඩිසිෂන් එක ගන්න. නැත්නම් පර්චේස් ඩිසිෂන් එක ගන්න. අපි යමු දැන් තුන්වෙනි කැටගරි එකට. දැන් අපි යනවා පොඩ්ඩ ලොකු මාකට් එකක ඉන්න තැනට. අපි most මාකට් එකක ඉන්න තැනට අපි කියනවා majority එක කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති bell curve එකේ උඩින්ම තියෙන්නේ මේ majority කියන කැටගරි එක. majority එකේ types දෙකක් තියෙනවා. early majority සහ late majority. දැන් බොහෝ දුරට මේ දෙකම සාමාන්‍යයෙන් ගොඩක් similar. early majority එක ගත්තොත් මේක තමයි දැන් පොඩ mass market එක. early majority එක ගත්තොත් risk කියන එක ඒගොල්ලෝ සෑහෙන බලනවා. ඒ කියන්නේ product එකක් use කරලා ඒකේ customers ලගේ reviews බලලා right ගත්ත කට්ටියගෙන් අහලා අපි උදාහරණයකට ගත්තොත් ගමු කාර් එකක්. අපි කියමු මේ brand එකෙන් කාර් එකක් එළියට දැම්මා කියලා. innovator කෙනෙක් කියන්නේ මේ කාර් එකේ අලුත් feature එකක් තියෙනවා. එයා ඒකට ආස වෙලා කෙලිම ගන්නවා. early adopter කෙනෙක් කියන්නේ innovator ගන්නවා දැකලා මෙයාටත් ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා. මෙයාත් බය නැහැ. මෙයාගේ ෆයිනෑන්ෂල් ස්ටේටස් අවුලක් නැහැ. එයා ගන්නවා. early majority එක ගත්තොත් මේ mass market එක මේගොල්ලෝ හොඳට හොයලා බලනවා. සෑහෙන හොයලා බලනවා. මේක ගත්තොත් හොඳයිද? වෙන කාර් එකක් ගත්තොත් හොඳයිද? right? ඒගොල්ලන් තව ටිකක් හිතලා බලනවා. මොකද ඒගොල්ලන්ගේ money level එක ගත්තොත් financial level එක ගත්තොත් ඒගොල්ලන්ගේ resources ටිකක් limited. ඒ නිසා ඒගොල්ලෝ හරිම careful decision making එකක් කරන්නේ. අනිත් එක සාමාන්‍ය මේ early majority එකේ ඉන්න කස්ටමර් කෙනෙක් ගත්තොත් අර thought leader කියන කැටගරි එකට එච්චරම අදාළ වෙන්නේ නැහැ. ඒ කියන්නේ ගොඩක් වෙලාවට මේගොල්ලෝ ඇවිල්ලා බොහෝ දුරට followers-ලා. follower කෙනෙක් කියන්නේ අර thought leader කියන දේ බලාගෙන ඉස්සරහට යන පුද්ගලයෝ. මට තියෙන මේගොල්ලෝ ඉන්නේ early adopters ට පස්සේ ඒ early adopters කියන දේවල් බලලා තමයි මේගොල්ලෝ decisions ගන්න. හැබැයි මේ market එකට ඕගොල්ලෝ යන්න පුළුවන් නම් ගොඩක් important. මොකද මේක මාකට් එක ගොඩක් ලොකුයි. majority එක. ඒ නිසා අර early adopters කියන දේවල් වැදගත්. ඕගොල්ලෝ හිතලා බලන්න product එකකට reviews හදන කට්ටිය videos හරහා YouTube හරහා හැම reviews හදන්නේ. මේගොල්ලෝ ගොඩක් වෙලාවට මේ early adopters ලා. right? මේගොල්ලෝ influencers. මේගොල්ලෝ අනිත් අය push කරන product එක ගන්න. අපි ඒත් එක්කම කතා කරමු හතරවෙනි එක. late majority එක ගැන. late majority එක කියන්නේ ඒකත් majority market එකක්. ඒ වුණාට ඒගොල්ලොන්ගේ decision making එක හරිම slow. ඒගොල්ලෝ risk කියන fact එක විතරමයි බලන්නේ. මොකද ඒගොල්ලන්ගේ resources almost නිකන් නැහැ කියලා කියන්න පුළුවන්. මම කියන්නේ මේගොල්ලන් දුප්පත් කියන එක නෙමෙයි. නැත්තම් ඒගොල්ලන්ට financial status එක ගොඩක් low කියන එක නෙමෙයි. මොකද majority එක market ගත්තොත් එහෙම කියන්න බෑ. හැබැයි ඒගොල්ලන් decision making එකක් ගද්දි නැත්තම් purchasing decision එකක් කරද්දි ගොඩක් වැඩිපුර හොයලා බලන පුදුලන්ට අනිවාර්යෙන් මේගොල්ලන් thought leaders ලා නෙමෙයි 100% followers ලා බොහෝ දුරට අර අනිත් අය කරන දේවල් බලලා තමයි මෙයා කරන්නේ. උදාහරණයක් හැටියට ළමයින්ව අපි කියමු elocution class යවන එක. සමහර parents ළමයින් elocution class යවනවා. මොකද they want to develop their speech skills. දැන් අපි කියමු innovators කියලා early adopters කියලා අපිට ගන්න පුළුවන්. right මේකෙන් මෙහෙම ලාභයක් තියෙනවා. ළමයට මෙහෙම value එකක් තියෙනවා. ඒක මට තේරෙනවා. right මේකෙන් ළමයට මේ දුරක් යන්න පුළුවන්. හරි මම යවනවා මගේ ළමයා elocution classes. early majority එක පොඩ්ඩක් follow කරලා බලනවා
මේගොල්ලෝ කරනවා නේ රයිට් මේක වැලියු එකක් තියෙනවා නේද මගේ ළමයාටත් ඉහළට යන්න පුළුවන් මාත් දානවා දැන් ලේට් මෙජොරිටි කියන්නේ එයා ගෙදර ළමයා එලෙක්ටිව් ක්ලාස් යනවා අපිත් යවන්න ඕන අනිවාර්යයෙන් එයා යනවනේ එහෙනම් අපිත් යනවා දැන් පේනවද වෙනස ගොඩක් අර ප්‍රතිලාභී බලනවට වඩා අර ෆොලෝවින් එකක් මෙතන කරන්නේ අරයා කරලා තියෙන හින්දා මෙයාත් කරනවා ෆොලෝ වෙනවා ඉතින් මේක තමයි අපි ලේට් මෙජොරිටි කියලා අපි අයිඩෙන්ටිෆයි කරගන්නේ ගොඩක් දුරට ඔයගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක ගොඩක් මැචුවර් වුණාන් පස්සේ තමයි මේ මාකට් සෙග්මන්ට් එකට ඔයගොල්ලෝ යන්නේ ෆයිනල් මාකට් සෙග්මන්ට් නැත්නම් ෆයිනල් කැටගරි එක තමයි ලැගාඩ්ස් කියලා කියන්නේ දැන් ඔයගොල්ලන්ට පේනවා බෙල් කර්ව් එකෙන් පල්ලෙහාට යන ගමන් ඉන්නේ ඒ කියන්නේ මාකට් සයිස් එක අඩු වෙනවා අන්තිමටම ඔයගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක ඩික්ලයින් වෙන ස්ටේජ් එකට ආවහම මේ ලැගාඩ්ස් කියන ටයිප් එකේ කට්ටිය ඔයගොල්ලන්ට මුහුණ දෙන්න වෙනවා ලැගාඩ්ස් කියන කස්ටමර්ස්ලා ඇත්තටම ප්‍රොඩක්ට් එක පර්චේස් කරන්න අවශ්‍ය නිසා ඒගොල්ලන් ලොකුවට හිතලා ගන්න ඩිසිෂන් එකක් නෙමෙයි ඒ වුණාට අනිත් අය කරන නිසා එයාව ලෙෆ්ට් අවුට් වෙන නිසා එයාට කරන්න වෙන හින්දා එයා ප්‍රොඩක්ට් එක පර්චේස් කරනවා. ඉතින් මේක අන්තිම කැටගරි එක සාමාන්‍යයෙන් මේක ඔයගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක අපි ප්‍රොඩක්ට් ලයිෆ් සයිකල් ගැන අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා. ඔයගොල්ලන්ට ඒතර බලා ගන්න පුළුවන් සාමාන්‍ය ප්‍රොඩක්ට් එකට අන්තිමට යනවා ඩික්ලයින් කියලා ස්ටේජ් එකකට. ඒ ඩික්ලයින් ස්ටේජ් එකේ ප්‍රොඩක්ට් එක තියෙද්දි තමයි මේ ලැගාඩ්ස්ලා ඔයගොල්ලන්ට මුණ දෙන්න වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ ප්‍රොඩක්ට් එක මාකට් සයිස් එක අඩු වෙගෙන යන කාලෙදී. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් හොඳ අයිඩියා එකක් එන්න ඇති කන්සියුමර්ස්ලා ඉන්න ස්ටේජස් ගැන. හිතලා බලන්න ඔයගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එකට හෝ සර්විස් එකට ඉන්න ඉනෝවේටර්ස්ලා කවුද? early adoptersලා කවුද? නැත්නම් ඉස්සරහට ඔයගොල්ලන් ප්‍රොඩක්ට් එකක් නැත්නම් සර්විස් එකක් මාකට් එකට දාන්න ඉන්නවනම් හිතලා බලන්න ඉස්සෙල්ලාම කවුද ඔයගේ ප්‍රොඩක්ට් එක පර්චේස් කරන්න බලන් ඉන්න කට්ටිය. ඊට පස්සේ කවුද ෆලෝ කරන්නේ? ඊට පස්සේ කවුද ෆලෝ කරන්නේ කියලා. එහෙම ඔයගොල්ලන්ට පුළුවන් මේ කැටගරිස් වලට කඩා ගන්න. මොකද එක එක ජාතියේ කන්සියුමර්ස්ලා හැටියට ඔයගොල්ලන් ඒගොල්ලන්ව රීච් කරන්න ඕන විදිහක් වෙනස්. ඒ නිසා මම හිතනවා අද ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මම මේ අවස්ථාවේ ස්තුති වෙනවා යුනිකෝන් ෆැක්ටරි එකට ගොඩක් සපෝට් කරන ඇමරිකන් සෙන්ටර් එකටත් US එම්බසි එකටත් මේ ප්‍රෝග්‍රෑම් එක අපිට දිගටම සක්සස් එකක් කරගන්න අපිට උදව් කරනවාට. ඉතින් දිගටම යුනිකෝන් ෆැක්ටරි YouTube channel එකත් එක්ක එකතුලා ඉන්න, subscribe කරන්න, comment කරන්න, like කරන්න. එහෙනම් ආයි අපි හම්බ වෙමු.